ෆේස්බුක් අකවුන්ට් එකක් වෙරිෆයි කරගන්නේ කොහොමද? අර නමේ අගට හරි ලකුණ එන්න. වෙරිෆයි කරගන්න කොහොමද කියලා අහලා තියෙන්නේ. මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ නලීන්ද්‍ර බුද්ධික. අනේ දෙයියනේ වෙන අහන්න කෙනෙක් හිටියේව නැද්ද? සරල වැඩක් තියෙනවා, ලොකු දෙයක් නෑ. වාට කරන් දෙන්නේ බොම් පොඩි වැඩයි. සෙටින්ස් වලට ගිහිල්ලා අංගෙ පොඩ්ඩයි ඉන්න දන්නේ දේවල් කියන්න එපා. මම කියන සෙටින්ස් වලට යනකන් පොඩ්ඩක් දේවල් දින කරගන්න. හරිද? වාට කරන් දෙන්නේ මෙන්න මෙච්චරයි මල්ලි. හරි? වාගේ ID එකේ කොපියයි ග්‍රාම සේවකගෙන් සහතිකයෙකුයි උපන්න සහතිකේ අධ්‍යාපන සහතික තියෙනවා නම් ඒ ටිකත් අරගන්න. හරිද? ඊට පස්සේ ඕනනම් ගමේ පන්සලේ ලොකු ආමතුරංගේ චරිත සහතිකයෙකුත් අරගන්න. හරිද? ඊට පස්සේ ඔහොම කියලා ගමේ පොලිසියට කියලා පොලිස් සහතිකයෙකුත් අරගන්න. අරගෙන ඔය ටික සේරම ෆයිල් එකකට දාලා රෙඩි කරගෙන අරන් ගින් දෙන මාක් සකබර්ග් මහත්තයා ගාවට. හරිද? ආ ඒ ටික අරන් යන්න ඕනිද? ඒ ටික අරන් ගිහලා බාර දෙන්න. හරිද? වැඩේ කරලා දෙයි. හැබැයි මතකතුව මාස්ක් එක දාගෙන යන්න. ඒ ගියාට පස්සේ යන්න සෙටින්ග්ස් වලට දාල් දේවල් ටික යා කරලා දෙයි. ඒක හිතන්න එපා. මාස්ක් එක දාගෙන යන්න නැත්නම් වැඩේ වෙන්නේ නැහැ. හරි? ෆයිල් එක හරි ලස්සන පිළිවෙලට හදාගෙන ලස්සන දේ ඔක්කොම ඕඩරේ ගලපගෙන මං කිව්ව විදියට දැස්ති කලන් ගිහින් දෙන්න. ඒතර වැඩේ කරලා දාගෙන පුළුවන් වාර. ෂුවර් නේද? ෂුවර්. මාත් යන්න කියලා බැලුවේ. තව ප්‍රශ්න තියෙනවද ඒ වගේ? තව උනහර තියෙනවද? නැහැ.